මට හිතුණා මේ මගේ ක්ලිනික් එකේ වැඩ සාමාන්‍යයෙන් වෙන්නේ මොනවද කොයි වගේද කියලා පෙන්වන්න ඕන කියලා. ඉතින් ඒක නිසා මම හිතුවා සතියක් පුරාවට අපිට එන වැදගත් කේසස් කීපයක් අපි කරන කේසස් කීපයක් සහ ක්ලිනික් එකේ මේ වෙලාවේ තියෙන ඉන්න සත්තු ටිකක් පෙන්වන්න ඕන කියලා. කලින් මම වීඩියෝ එකක් කරා අපේ ෆාම් එක ගැන. මම ඇත්තටම වැඩ කරන තැන ෆාම් එකක් තියෙනවා. ෆාම් එක සහ ක්ලිනික් එක දෙකම තියෙනවා. අපේ ෆාම් එකේ වීඩියෝ එකක් කරා. මම ලින්ක් එක දාන්නම් උඩින්. ඔයාලට බලන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි කරන්න යන්නේ මේ වීඩියෝ එකකින් කරන්න යන්නේ පෙන්වන්න යන්නේ අපේ ක්ලිනික් එකේ සාමාන්‍යයෙන් මොන වගේ වැඩද වෙන්නේ සහ මොන වගේ පේෂන්ට්ස්ලාද ඉන්නේ සහ සතියක් පුරාවට අපි කරන සාමාන්‍යයෙන් වැඩිපුර කරන කේසස් කීපයක් පෙන්වන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් එහෙනම් වීඩියෝ එක බලන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම අපේ channel එක subscribe කරන්නත් කියලා ආරාධනා කරනවා හැමෝටම. ඊළඟ විශේෂයෙන් මතක් කරන්න ඕන කාරණාව තමයි වැඩිපුර මම ඇත්තටම සර්ජරි පැත්තට තමයි සහ ඩෙන්ටල්ස් දත සෞඛ්‍ය පැත්තේ කේසස් තමයි වැඩිපුර කරන්නේ. ඒ නිසා මේ කේසස් බහුතරයක අර එක්ස්ට්‍රීම් දර්ශන තමයි අපිට පෙන්වන්න වෙන්නේ. හරිම සංවේදී දර්ශන තමයි අපි සමහරවිට පෙන්වන්නේ. ඉතින් ඒ නිසා මම උත්සාහ කරනවා මේ වීඩියෝ එකේදී අවම තියාගෙන නමුත් ඔයාලට අවශ්‍ය නම් කැමති නම් බලන්න පුළුවන් විදිහට ඒක වෙනම වීඩියෝ එකක විදිහට ලින්ක් එකක් දාන්න. බොහෝ වෙලාවට ඒ වගේ එකක් යනකොට මම උඩින් ලින්ක් එක දාන්නම්. ඒතකොට ඔයාලට ගිහිල්ලා ඒ කේස් එක සම්පූර්ණ බලන්න කැමති නම් විතරක් ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. ඒක විශේෂයෙන් මෙතනදී මතක් කරන්න ඕන සහ වෝන් කරන්න ඕන. අනතුරු අඟවන්න ඕන. දැන් මේකේ සමහර දර්ශන ඇත්තටම හරිම සංවේදී ඒවා සහ හරි එක්ස්ට්‍රීම් ඒවා වෙන්න පුළුවන් කියලා. හරි අද අපි සතියේ පළවෙනි කේස් එක කරන්න යන්නේ නැනෝ පූසෙක්. ඇත්තටම වීදි පූසෙක් ඉදිරියට ඇවිල්ලා ඉඳලා එයාගේ කටේ පණුව ගහලා තුවාලයලා සවුත් වෙලා තිබ්බේ දත් සවුත් වෙලා තිබ්බේ. ඉතින් එයාව අපිට ගෙනාවා රෙස්කියු කෙනෙක්. ඊට පස්සේ අපි යාට ප්‍රතිකාර කරා. දැන් මාසෙකට විතර කලින් තමයි ආවේ. ඊට පස්සේ යාට ප්‍රතිකාර කරලා ඉවරලා එයාව යවුවා අපි ටික දවසකට අපි යවලා දැන් ආයෙ ඇවිල්ලා තියෙනවා. මොකද එයාගේ ෆලෝ අප් එකක් තියෙනවා. දත් කීපයක් ගලවන්න තියෙනවා. ජින්ජිවයිටිස් හදටම තියෙනවා. දත් සුද්ධ කරන්න තියෙනවා. ඒකයි ඉතින් අපි අවසරයක් කරලා තියෙන්නේ. දැන් අපි ආව සිහි නැති කරන්නයි හදන්නේ. මම දාන්නම් එයා හිටපු වීඩියෝ එකක්. ඒක බලන්න. අපි අද පළවෙනි කේස් එක නැනෝගේ කේස් එක කරලා ඉමු. ගහලා තිබ්බ පැත්ත සවුතුලා තිබ්බ පැත්ත මේකේ අස්තියටම ඔස්ටියෝමයිලයිටිස් වෙලා තියෙනවා බවට පත් වෙලා තියෙනවා ආසාදනය ගිහිල්ලා මේ අස්තිය මෙතන බැලුවම අපිට හොඳට පේනවා ඒක ගොඩාක් ඝනකම් එකක් තියෙනවා කියලා. මොකද ඒකට අස්තිය රත් ආසාදනය ගිහිල්ලා ඒකේ ප්‍රතිඵලයක් විදිහට ඒකට රියැක්ෂන් එක විදිහට ඒ කියන්නේ අස්තිය මැරෙන්න පටන් ගන්නවා. ඒකට රියැක්ෂන් එකක් විදිහට ප්‍රතික්‍රියාවක් විදිහට ඇඟෙන් ආපහු අස්තිය හදන්න ගන්නවා. ඒකින්ද මේ අස්තිය ඝනකම් වෙලා තියෙනවා. ඒක හැබැයි හොඳටම හීල් වෙලා දැන් හොඳටම හොඳ වෙලා තියෙන්නේ. ඒ පැත්තේ දත් නෑ වෙනවනේ. නමුත් උඩහනුවේ බැලුවම පේනවා යාලට මේ රත් වෙලා තියෙන ප්‍රමාණය. මේක තමයි අපි ජින්ජිවයිටිස් කියන්නේ. එහෙම තමයි මේක මට පෙන්වන්න ඕන කාරණා තමයි යාලට පේනන්න නරක වෙච්ච පැත්ත. මට යාලට පෙන්වන්න ඕන විශේෂම එක තමයි අනිත් පැත්ත. චුට්ටක් ඉන්න වෙයිට්. මේ තමයි කටේ අනිත් පැත්ත. ඔයාලට පේනවද මේකට වෙලා තියෙන දේ? මෙතනත් ඔයාලට පේනවා දත් හොඳටම මම හිතන්නේ කියලා පේන්නේ නැහැ. මෙහෙම පේනත් වගේ. ඔයාලට මෙතනදී බැලුවම පේනවා ඇති දත් කොහොමද සවුත් වෙලා තියෙන්නේ, දත් මුල දියලා තියෙන්නේ, දත් මුල එක්ස්පෝස් වෙලා තියෙන්නේ. ඒක කොච්චර එක්ස්පෝස් වෙලාද කියලා නම් මේ දත මේ හෙල වෙනවා. මේක බොම්බ.
කෙලව වලට මතක නම් මේක තමයි කරලා තිබ්බේ. ඒක සාපේක්ෂව කොහොමද දැන් තියෙන්නේ කියලා මම පෙන්නන්න. මෙතන තිබ්බ ලොකු දත කාණේසල් ටීත් එක අපි එක ගැලෙවුවා. ඔය තමයි ඒකේ තත්ත්වය දැන්. අපි සාමාන්‍ය දවසට එක ඩෙන්ටල් සර්ජරි එකයි ගන්න. මොකද ටිකක් වෙලා යනවා. සාමාන්‍ය මේ වගේ එකකට මේ වගේ ඩෙන්ටල් කේස් එකකට දත් ගලවන්න තිබ්බොත් සුද්ධ කරන්න උනත් ඇත්තටම ගොඩාක් වෙලාවට සාමාන්‍ය පැය දෙකකට ආසන්න කාලයක් යනවා. ඉතින් ඒක නිසා අපි සාමාන්‍ය දවසට එකක් ඒ වගේ කේසස් කරන්නේ. ඉතින් මට කතා කරන්න ඕන කාරණාව තමයි කොහොමද මෙයාගේ කට මේ තරම් නරක් වුණේ, මේ පණුව එන තත්ත්වයට ආවේ කොහොමද? ඇයි එහෙම වුණේ කියලා. ඇත්තටම දැන් ඔයාලට පේනවා නම් මේ කටේ ඇත්තටම එයාගේ තියෙන්නේ ජින්ජිවයිටිස්. එහෙම නැත්නම් අපි කියන පෙරියොඩොන්ටල් ඩිසීස් කියන රෝග තත්ත්වය. ඒක හරියට කියනවා නම් සිංහලෙන් ඒකට වචනයක් නැහැ. ඇත්තටම සාමාන්‍ය දත් මුල් දිවීම වගේ කතන්දරයක් තමයි කියන්නේ. ඉතින් අන්න ඒ කියන තත්ත්වය තමයි යාගේ කටේ තියෙන්නේ. වාට අනිත් පැත්තේ කටේ අනිත් පැත්ත බැලුවනම් පේනවා. ඒ තත්ත්වය තියෙනවා. නමුත් එතන ඉඳලා මේ වගේ පණුව ගහලා කට මේ තරම් සවුත් වෙන තත්ත්වයකට ආවේ කොහොමද කියන එක තමයි ප්‍රශ්නේ. ඇත්තටම ඒක වෙන්න පුළුවන් විදිහ තමයි ඇත්තටම ජින්ජිවයිටිස් තියෙනවා කියන්නේ ඇත්තටම කටේ වේදනාව තියෙනවා සහ හැම වෙලෙම කට වටින් කෙල පෙරෙනවා. ඒතකොට ක්‍රියක් ගඳ ගහනවා සහ සමහරට ඒ ඉන්ෆ්ලමේෂන් එකත් එක්ක ලේ වගේ තත්ත්ව තියෙන්න පුළුවන්. ලේ වගේ ශ්‍රාවයක් කටෙන් එන්න පුළුවන්. ඉතින් ඒ වගේ ගඳ ගහන ශ්‍රාවයන් එන තැන්වල සාමාන්‍යයෙන් බොහොම පහසුවෙන් පණුව මැස්සවිල්ල බිත්තර දානවා. ඒ මගින් ඉහඳ පණුව එනවා. ඉතින් ඒක තමයි මෙයාට වෙලා තියෙන්නේ. ඉතින් ඒක හේතුව නිසාම එයාගේ ඒ පැත්ත සම්පූර්ණයෙන්ම සවුත් වෙලා ඔය කියන ඔස්ටියෝමයිලයිටිස් ඇවිල්ලා දත් සවුත් වෙලා ඔය වගේ තත්යකට ඇවිල්ලා තියෙනවා. නමුත් අනිත් පැත්තත් ඉතින් මේ වගේ තත්යකට බොහොම පහසුවෙන් එන්න පුළුවන්. මේ එයාගේ කටේ අනිත් පැත්තේ තියෙන ජින්ජිවයිටිස් පෙරියොඩොන්ටල් ඩිසීස් කියන දන්ත රෝගේ මුල් අවස්ථාවේ පළවෙනි අවස්ථාව වෙන පළවෙනි ස්ටේජ් එක ගැන ජින්ජිවයිටිස් ටිකක් යටතදරම ජින්ජිවයිටිස් තියෙනවා. ඉතින් ඒ වගේ තත්ත්වයක් තියෙන කෙනෙක්ට ඉතාම පහසුවෙන් මේ වගේ එන්න පුළුවන්. ඒ තත්ත්වයට යන්න පුළුවන්. ඉතින් ඒක නිසා අපි මේ පැත්තේ දැන් ඒ පැත්තත් ප්‍රතිකාරය විදිහට අපි ඇත්තටම ඒ පැත්තේ දත් අයින් කරේ. අපි මම දත් ගලවන එකේ විදිහ පෙන්වෙන්නේ නැති වුණාට දත් ගලවනකොට තියෙන තත්ත්වයන් ඇතුළේ තියෙන විදිහ පෙන්වෙන්නේ නැති වුණාට ඇත්තම කාරණාව තමයි දත්වල බහුතරයක් අපි ගලවලා අයින් කරපුවා වගේ දත් මුල් දිය වෙලා දත සම්බන්ධ වෙන අස්තිය සම්පූර්ණයෙන්ම දිය වෙලා බොහොම පහසුවෙන් ඇත්තට මේ දත් ගැලවිලා ආවා. ඉතින් මේ ජින්ජිවයිටිස් ගැන මම දැනට තාම වීඩියෝ එකක් කරලා නැහැ. නමුත් මම වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වෙනවා. එහෙම වුණොත් මම ඒ ගැන වීඩියෝ එක දාන්නම්, ලින්ක් එකක් උඩින් දාන්නම්. ඒතර ඔයාලට ඒක බලන්න පුළුවන්. මොකද්ද පූසන්ගේ බල්ලන්ගේ සහ පූසන්ගේ දෙකවලම ජින්ජිවයිටිස් පෙරියොඩොන්ටල් ඩිසීස් කියන එක තියෙනවා. මේ පෙරියොඩොන්ටල් ඩිසීස් එකේ පළවෙනි අවස්ථාව තමයි ජින්ජිවයිටිස් කියන්නේ. සමහර වෙලාවට සමහර අය මේකේ ස්ටෝමටයිටිස් සහ ජින්ජිවයිටිස් අතරත් පටලව ගන්නවා. ඉතින් ඒක ගැනත් මම පැහැදිලි කිරීමක් එක්ක දාන්නම්. නමුත් ඒ වීඩියෝ එක මෙතන ලින්ක් එකක් මම දාන්නම්. තාම මම මේ වීඩියෝ එක රෙකෝඩ් කරලා නැහැ. බොහෝ විට මම බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වීඩියෝ එක පෝස්ට් කරන්න කලින් ජින්ජිවයිටිස් සහ පෙරියොඩොන්ටල් ඩිසීස් ගැන කතා කරන්න. ඉතින් මම මේක පෝස්ට් කරන්න. ඉතින් ඊට අමතරව ඇත්තටම අපි කතා කරන්න ඕන සත්තුන්ගේ මුඛ සෞඛ්‍ය සම්බන්ධයෙන් විශේෂයෙන්ම ලංකාවේ මේ සම්බන්ධයෙන් සත්තුන්ගේ දන්ත රෝග මුඛ සෞඛ්‍ය සම්බන්ධයෙන් ලොකු ගැප් එකක් තියෙනවා, නොලෙජ් ගැප් එකක් තියෙනවා. කට්ටියගේ දැනුවත් වීම ගොඩාක් අඩුයි. ඒක ගැන අපි කතා කරන්නත් ඕන. මොකද මේක තමයි මගේ වැඩිපුරම මම වැඩ කරන ශාස්ත්‍රය සහ මම කැමති ශාස්ත්‍රය සත්තුන්ගේ මුඛ සෞඛ්‍ය සහ දන්ත සෞඛ්‍ය කියන ශාස්ත්‍රය. මොකද මේ රෝග දැන් මෙයාගේ තියෙන තියෙන තත්ත්වයන් ජින්ජිවයිටිස් වගේ තත්ත්වයන් ඇත්තටම ඉතාම වේදනාකාරී තත්ත්වයන්. ඒ වගේම මෙයාගේ තිබ්බා අපි කියනවා tooth resorption. එහෙම නැත්නම් කොහොමද අපි ඒකට කියන්නේ? ඒකත් හරියට දත් දිය වෙන තත්ත්වයක් තමයි. දත් උරා ගැනීමක් වගේ එකක් දත් දිය වෙන තත්ත්වයක්. මේ වගේ හරිම වේදනාකාරී දන්ත රෝග. ඉතින් ඒක ගැන අමුතුවෙන් කියන්න ඕනේ නැහැ. කටේ වේදනාවක් තියෙන දත්ත රෝගයක් තියෙන කෙනෙක්ට ඒක අවබෝධයක් තියෙනවා. ඉතින් මේක ගැන වැඩිපුර අපිට කතා කරන්න ඕනේ. අද දවසේ අපේ සර්ජරි සහ ඩෙන්ටල් කේස් එක මෙච්චරයි. බලමු අපිට අවශ්‍ය වෙනකොට අපේ තව ගොඩාක් පේෂන්ට්ස්ලා ඉන්නවා හොස්පිටලයිස් වෙලා. ඔක්කොමලා වීදි පූසෝ, ඔක්කොමලා රෙස්කියු එක්කෝ වීදි පූසෝ, එක්ක නැත්නම් රෙස්කියුවර්ස්ලාගේ රෙස්කියු කරපු පූසෝ. ඉතින් එයාලා පෙන්වන්න සහ එයාලට වෙලා තිබ්බ තත්ත්වය, එයාලගේ තත්ත්වයන් ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා. අපි බලමු පුළුවන් වේවිද කියලා තියෙන වැඩත් එක්ක. හවස් වෙනකොට අපිට තවත් පූස් පැටව කීප දෙනෙක් ආවා. එක්කෙනෙක් තමයි මෙයා හුස්ම ගැනීමේ අපහසුාවක් එක්ක ආවේ. අපි එයාගේ එක්ස්රේ එකක් ගත්තා. මොකද එයා වාහනයකට හැප්පුණා කියලා තමයි සැක කරන්නේ. ඉතින් එක්ස්රේ එකේදී පැහැදිලිව පෙන්නපු කාරණාව තමයි එයාට ඩයෆ්‍රමැටික් හර්නියා කියන තත්ත්වයේ හර්නියා එකක් ඇවිල්ලා තිනවා. එයාගේ
උදර කුහරේ තියෙන්න ඕන අවයව මහා ප්‍රාචීරයේ පුපුරලා එකකින් ඇතුළට ගිහින් තියෙනවා පපුව ඇතුළට. එහෙම නැත්නම් චෙස්ට් කැවිටි එක ඇතුළට. ඊට පස්සේ අපිට මෙන්න මෙයාත් ආවා. මෙයාත් ස්ට්‍රීට් කැට් කෙනෙක් පැටියෙක්. එයාට ඇහැක ආසාදනයක් එක්ක තමයි ආවේ. තාම නරක විදිහට ඇහැට සවුත් වෙලා තියෙනවා එයාගේ. අද අපිට ඉන්නේ ප්‍රින්සස් ඇවිල්ලා කැවිටිකින් චාස් පැනියල් කෙනෙක්. ප්‍රින්සස් ටිකක් බලාපොරොත්තු වෙච්ච කරදරයකට මුහුණ දෙන්න උනා ප්‍රින්සස්ට. එයත් එක්ක එයාගේ ගෙදරම ඉන්න එයත් එක්කම ඉන්න තව එක්කෙනෙක් එයාව හැපුවා. ඉතින් හැපුවත් එක්කම ටිකක් නරක විදිහේ ප්‍රතිඵලයක් තමයි ආවේ. එයාගේ ඇහැ එළියට ආවා. අපි කියනවා ප්‍රොප්ටෝසිස්. එහෙම නැත්නම් එයාගේ සම්පූර්ණ අක්ෂිකෝලය මෙළියට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් බල්ලෙක් කපනකොට ඇක්සිඩන්ට් එකකදී මේ වගේ දේවල් වෙන්න පුළුවන්. නමුත් විශේෂත්වය තමයි ප්‍රින්සස් ඇවිල්ලා කැවිලියකින් චාස් පෑනියල් කෙනෙක්. ඉතින් බ්‍රැකිසෙපලික් බ්‍රීඩ් එක බල්ලෙක් හොම්බ කොට මගේ වචනෙන් කිව්වොත් හොම්බ චප්ප බල්ලෙක්. ඉතින් එයාලගේ මේක වෙන්න තියෙන chance එක ඉතාම ඉහළයි. එයාලගේ ඇහැ එළියට එන්න තියෙන chance එක ඉතාම ඉහළයි. මේ වගේ එකක් වුණාට පස්සේ ඉතින් එයාටත් ඒකම තමයි උනේ. කොහොමවත් ඇහැට වෙලා තිබ්බ ඩැමේජ් එකත් එක්ක ඇත්තටම ඇහැ අයින් කරන්න ඕන. අපි යාගේ අද ඇහැ අයින් කරන්න යන්නේ. අපි දැන් මේ වෙලාවේ යාව එකට ඩෑසි කරගෙන ගමන් තමයි ඉන්නේ. අපි බලමු කොහොමද සර්ජරි කියන්නේ කියලා. ඔයාලට මේක නම් ගැටලුවක් නැතුව කරගන්න පුළුවන් වෙයි කියලා අපි හිතනවා. සංකෝචතාවයක් නැතුව. නමුත් මේකත් එක්ක පොඩි අවධානම කිප්පෙකුත් තියෙනවා. කොහොමවත් සර්ජරි එකෙන් පස්සේ ප්‍රින්සස්ගේ තත්ත්වය කොහොමද කියලා අපි පෙන්නන්නම්. ගොරගොර නේද? Princess. කොහමද ආද? ඔහො princess. මේ බලන්න. මේක නම මොකක්ද? 90 ඩුබායි වල ඉඳලා ආපු කෙනෙක්. කටේ මේ දවස් ගානක ප්‍රතිකාරවලට පස්සේ තමයි ඇත්තට මේ තත්ත්වය තියෙන්නේ. අපි හිටපු විදිහ පෙන්නන්න. අද අපි එයාගේ තමයි අපේ අද සර්ජිකල් කේස් එක තියෙන්නේ. මෙන්න මේ විදිහට තමයි 90 අපි ගාවට ආවේ. කොහෙද යන්නේ? ඔන්න සර්ජරි එක ඉවර වෙලා ඇනස්තීසියා වල රිකවර් වුණාට පස්සේ 90 එයාගේ කූඩුවේ සාමාන්‍ය විදිහට ඉන්න විදිය මේ තනියම කන්න බොන්න පුළුවන් හැමදේම හොඳ විදිහට අපි බලාපොරොත්තු වෙච්ච විදිහට ගියා. අද අපිට ඉන්නේ වල පැටියෙක් මෙයාත් පාරක ඉඳලා කෙනෙක් ස්ට්‍රීට් ඩොග් කෙනෙක් වාහනයක හැප්පිලා ඉතින් රෙස්කියු කෙනෙක් ගෙනාවා චෙකප් එකකට කියලා. ඉතින් බලනකොට එයාගේ උකුලට ගැටලා තියෙනවා. උකුලට පොඩි ෆ්‍රැක්චර් එකක් තියෙනවා. ඉතින් අපි ඒක හදන්නයි සර්ජරි කරන්න මේ ලෑස්ති වෙන්නේ. අද අපේ සර්ජිකල් කේස් එක මේක. අද සිකුරාදා සතිය ඉවර වෙන්න යන්නේ. සිකුරාදා දවසට අපි සාමාන්‍යයෙන් උඩට දාගන්නේ නැහැ. අත්‍යවශ්‍ය කේස් එකක් කරන්නේ එමර්ජන්සි කේස් එකක් කරගෙන සර්ජිකල් කේසස් දාගන්නේ නැහැ. ඉතින් ඒ නිසා මම අද පෙන්නන්න යන්නේ. අපි දැන් මේ සතිය ඉවර වෙන්න ආවට කීපය අතරම කේසස් වලට මම පෙන්නන්න ඒවා තියෙන්නේ.
නමුත් අපි කරන කේසස් සහ ongoing cases ගොඩක් තියෙනවා. ඉතින් දැන් පෙන්වන්න යන්නේ අපි ගාව ඉන්න ongoing cases ටික ඉන්න කට්ටිය ward එකේ. ඉතින් මේ තියෙන අපේ ward එක මේ පුරුෂ ටික ඔලිට ඇත්තටම තියෙන්නේ FIP කියන තත්ත්වය. කොරෝනා වෛරස් එකක් කියන වෛරස් එකකට සහදෙන එකක්. ඊට පස්සේ මේ ඉන්නවා ටිකක් නැකට අහන්න තියෙන කෙනෙක්. මෙයාගේ නම පොෂ්. වල පේනවා නම් පොෂ්ගේ ඇහැ. පොෂ් ප්‍රශ්න ගොඩාක් එක්ක ආපු කෙනෙක්. විශේෂයෙන් මෙයාට තියෙන FIV කියන වෛරස් තත්ත්වය, දීර්ඝකාලීන වෛරස් තත්ත්වය. ඒක ටිකක් සංකේතයක්. ඒක නැත්නම් අපි 20 වීඩියෝ එකක් කරන්න. ඊට අමතරව එයාගේ හැස් දෙකේම ප්‍රශ්න තිබ්බා. ආසාදන තිබ්බා, කැට් ෆ්ලූ තිබ්බා. දැන් එයා ගොඩාක් හොඳ වෙලා තියෙනවා. අපි හෙඩ් සර්ජරි කරා. මම හෙඩ් සර්ජරිය ගැනත් පුළුවන් වුණොත් දාන්නම් වීඩියෝස් ටිකක් මම ගාව. මේ ඇත්තටම ඩෙන්ටල් ඩයිලයින් කෙනෙක්. බැටරි විදිපූසෙක්. මේ කොළ විදිපූසෙක් ඇත්තටම රෙස්කියු කරපු කට්ටිය. ඊට පස්සේ මේ ඉන්නේ නියත් රෙස්කියු පූසෙක් අපි කියන අපේ කෙනෙක්. අම්බ්‍රෙලා බීච් එකේ ඉඳලා මෙහි අපේ අම්බ්‍රෙලා බීච් එකේ ඉඳලා නම් දැන් ප්‍රශ්නේ තමයි ඒක පිටුපස්සේ කකුල් දෙකෙන් එකක් සම්පූර්ණයෙන්ම ඩැමේජ් වෙලා තියෙනවා. අනිත් එක අංශ භාගය වගේ තත්ත්වයක් තියෙනවා. ඒක හරියට වැඩ කරන්නේ නැහැ නේ. නර්ව් සප්ලයි එක නැහැ. ඉතින් යනට අමාරු කාලයක්. ඇත්තටම දීර්ඝ කාලයක් තිස්සේ අපිත් එක්ක ඉන්නවා. නමුත් සාධනීය තත්ත්වයක් තාම යාගේ නැහැ. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා පොඩි සංකීර්ණ සර්ජරි එකක් කරන්න. ඔයාලට chance එකක් දෙන්න. පිටිපස්ස කකුල් දෙකම හැඩ කරේ නැත්නම් ඇත්තටම යාට ජීවත් වෙන්න අමාරු වෙනවා ඉස්සරහට. මොකද වීදි පූසෙක් සහ එයා රෙස්කියු කරලා ගෙදරක හදන්න පුළුවන් විදිහේ බිහේවියර් එකක් තියෙන කෙනෙක් නෙමෙයි. ජීවිත කාලෙම වීදි වල ඉඳලා එයාට යක් සැරයි කෙනෙක්, ගෙවල් වලට පුරුදු කෙනෙක් නෙමෙයි, දුවන්නම බලන කෙනෙක්. මේ කට්ටිය අපි කවදාවත් කාලෙක ඉන්න කට්ටිය. මේත් එහෙමයි. මේ දෙන්න ස්පෙෂලි මේ දෙන්න ඇත්තටම ඒත් රෙස්කියුස් ලගෙන ආපු දෙන්නෙක්. ඒ දෙන්නාගේ ආසාදන තත්ත්වයන් තියෙනවා. දිගටම අතරම අපි කියනවා මේ හෝඩින්. එහෙම නැත්නම් සමහර කට්ටිය ඉන්නවා රෙස්කියුස්ලා. මම ලංකාවේ තත්ත්වෙම දකිනවා. සමහරව තමන්ට දරා ගන්න බැරි තරම් වීදි සත්ත්ව ගෙනලා පුරව ගන්නවා. අන්තිමට සත්ත්ව තමාරු වෙටනවා, මිනිස්සු තමාරු වෙටනවා. මේ ඒ වගේ තත්ත්වයක ඉඳලා ආපු දෙන්නේ. ඒ දෙන්නගේ ආසාදන තත්ත්වයක් තියෙනවා. විශේෂයෙන්ම ගියාඩියා එහෙම නැත්නම් ගයාඩියා කියලාත් කියනවා. ඒ තත්ත්වය ආසාදනයක් තියෙනවා. නමුත් එයාලට ප්‍රතිකාර කරන්න මුකුත් කරන්න බැරි තත්ත්වයකට ඇවිල්ලා තිබ්බා වේදන් සහ ඉන්න සත්ත්ව ප්‍රමාණය අනුව. ඒ නිසා ප්‍රමාණයත් එක්ක ඒ නිසා අපි මම බාරගත්ත එයාලා තාවකාලිකව ප්‍රතිකාර කරනවා. පස්සේ එයාලා වෙන තැන් වලට ඇඩප්ට් කරන්න දෙන්න තමයි අපි බලාපොරොත්තුව. ඊළඟට මෙයා කවුද? මෙයාගේ නම මට මතක රිකි. හලෝ රිකි. රිකිත් ඇත්තටම වීදි පූසෙක්. වීදි කියන රෙස්කියු කරපු කෙනෙක්. ඒ කකුලේ ලොකු ගැටලුවක් තිබ්බා. එයාගේ ලොකු තුවාලයක් තිබ්බා. කාලයක් තිස්සේ ඔස්ලෝනවන තුවාලයක්. ඒකේ ඇත්තටම එයාගේ අස්තියට ගිහපු ආසාදන නිසා අස්තිය ඕවර්ග්‍රෝ වෙලා ඒ නිසාම තුවාලේ හොඳ වෙන්නේ නැතුව තිබ්බා. ඉතින් අපි සර්ජරි එකක් කරලා ඉන්නේ එයාගේ. පුළුවන් වුණොත් දාන්නම්. මේවා ටිකක් එක්ස්ට්‍රීම් අර ටිකක් ග්‍රැෆික් ෆොටෝ සහ වීඩියෝ නිසා සමහරවිට දාන්න බෑ. මම එයාගේ එක්ස්ට්‍රී එකයි ඉස්සරේ දාන්නම්. තවද මේ චූටි දෙන්නේ මම මේ සතිය අපිට ආපු කෙනෙක්. හරි. මේ අතරම එක කොටසක් විතරයි අපේ වෝඩ් එකේ. තව කොටසක් තියෙන පිටිපස්සේ අපි යම් පුළුවන් වුණොත් ඒක පෙන්නන්නම් ඈ. අපි මේ ඇවිල්ලා ඉන්නේ දෙවෙනි කොටසට. මේකේ පුසු ගොඩාක් ඉන්නවා. සෑහෙන ප්‍රමාණයක් ඉන්නවා. මේ ඉන්නේ ෆ්ලෝරියා රෙස්කියු කෙනෙක්. මම හිතන්නේ ආයි කතන්දරේ අපි මම කලින් පෙන්නුවාද? මම හිතන්නේ පෙන්නුවා. මගේ වීඩියෝ එකක් ඇති මූණු කන රෝගය එහෙම නැත්නම් zombie disease කියන මේ zombie disease නිසා තාම නරක තත්ත්වයකට පත් වෙච්ච කෙනෙක් ෆ්ලෝරියා. එයාගෙන ඒකේ වීඩියෝ එකක් තියෙනවා. මම ඒක දාන්නම් උඩින්. ඔයාලට බලන්න පුළුවන්. මොකක් නිසාද යාට ඒ වගේ තත්ත්වයක් උදා වුනේ කියලා. ඔයාලට පේනවා නම් මෙයා අපි ගාවට ආවේ චූටි පැටියෙක් විදිහට. එයාගේ ඇහැ වෙච්ච ඩැමේජ් එකක්. ඉතින් රෙස්කියු කෙනෙක් ගෙනාවේ. එයාගේ ඇහැ හොඳ වෙනකම් ප්‍රතිකාර කරා. ඇහැ හොඳයි. වන්දේකරණය කරලා ඉන්නේ. ගිසට අපි වන්දේකරණය කරා, වැක්සින් කරා. එයා බොහෝ වෙලාවට මේ සතිය මම ඇත්තට මේ සතිය යනවා රෙස්කියු ඇඩොප්ෂන් වලට යනවා. ඒ රෙස්කියු බලාපොරොත්තු වෙන කෙනෙක්. ඊට පස්සේ මේ ඉන්නේ මා හලෝ කොහමද? මම මෙයාගේ නම මතක නැහැ. මම ඇත්තටම මේ ඩුබායි වල ඉඳලා තමයි ෆුජරා වලින් අපිට ගෙනාවේ. ලංකාවේ කෙනෙක් රෙස්කියු කරන කෙනෙක්. පූසොන්ගේ ඇස්වල ලෙඩ ගැන මම වීඩියෝස් කරලා තියෙනවා. කැට් ෆ්ලූ එහෙම නැත්නම් අපි එකට කියන ෆීලයින් අපර් රෙස්පිරේටරි ඩිසීස් කම්ප්ලෙක්ස් කියලා. එහෙම නැත්නම් එයාලගේ ශ්වසන පද්ධතිය ඉහළ කොටසට බලපාන වෛරස් තත්ත්වයන්
කම්පලෙක්ස් එකක් අතර මේක වෛරස් කීපයක් සහ බැක්ටීරියා එකතු වෙලා කරන ලෙඩක්. ඉතින් ඒ තත්ත්වය කැට් ෆ්ලූ කියන තත්ත්වය නිසා එන මේ ඇස්වල ප්‍රශ්න විශේෂයෙන්ම හර්පීස් වෛරස් එක නිසා එන මේ ඇස්වල ප්‍රශ්න නිසා පූසොන්ගේ පූස් පැටවන්ගේ ගොඩාක් මේ විදිහට ඇස් අහිමි වෙනවා. ඉතින් මේ වේලාවේ අපි ගාව ඉන්න දැන් මම මේ වෙනකොට ඔයාලට 3 දෙනෙක් පෙන්නනවා යකි ප්‍රශ්න වෙච්ච 4 දෙනෙක් පෙන්නනවා ඇත්තටම. පොෂ් සහ චූටි පැටියා උතර මෙයා සහ මෙතන ඉන්න ප්‍රවේන්නම් මර ඒකට සම්මත නැහැ එයයි. ඉතින් ඒ ගැන වීඩියෝ මම උඩින් දාන්නම් ඔයාලා බලන්න. පොසෝ හදන කට්ටිය මේක හරියම වැදගත් කතාවක්. මම ඩෙන්ටල්ස් වලට ආපු කෙනෙක් ඩෙන්ටල්ස් ඉවර කරලා ඉන්නේ. එයාත් යන්නේ ඉන්නේ කෙනෙක්. එතකොට මෙයා එයාත් එහෙමයි පාරේ ඉඳලා ගෙනාපු කෙනෙක්. එයාගේ ප්‍රශ්න කීපයක් තිබ්බා. දැන් ඒ ප්‍රශ්න ඔක්කොම විසඳලා තියෙන්නේ. ප්‍රශ්න කීපයක් තිබ්බා. ඔක්කොම විසඳලා තියෙන්නේ. එතකොට මේ ඉන්නේ අපේ මිස්ලා වලට මතක නම් මම මිස්ලාගේ වීඩියෝ එක මේ ඉන්නේ අපේ මිස්ලා කියන්නේ මැරෙන්න වැටිලා හිටිනකොට මමම රෙස්කියු කරන්න අපේ කෙනෙක්. මිස්ලාගේ කතන්දරෙත් අපි වීඩියෝ එකක් කරලා තියෙනවා. මම ඔයාලට ඒකේ දාන්නම් මෙතනින් ලින්ක් එක ගිහිල්ලා බලන්න. එතකොට අපිට ඉන්නවා බලු රාල්ලා දෙන්නේ. එක්කෙනෙක් මෙයා. හලෝ මෙයා කොහමද? මෙයා පාරේ ඉඳලා ගෙනාපු කෙනෙක්. බෙල්ලේ තාම ලොකු ඉදිරිමක් තිබිලා ලොකු ඇබ්සස් එකක් තිබිලා පයිදලා ඒකත් එක්ක වේදනාවේ පාරේ ඉන්නකොට රෙස්කියු කෙනෙක් දැකලා අපිට කතා කරා ඊපස්සේ අපි ගොයරන් එන්න කියලා. ඉතින් දැන් යාගේ ඇබ්සස් එක හොඳටම හොඳයි. චුට්ටක් තව තියෙනවා තුවාලයක්. මම පෙන්නනවා යාගේ ඉස්සරහට දාන්නම් වීඩියෝ එක. ඊට පස්සේ දැන් යාගේ වන්දීකරණය කරලා වැක්සින් එක ඔක්කොම කරලා ඉන්නේ. අපි ඒ රෙස්කියුට ආයෙ බාර දෙනවා. හලෝ කොහමද හරි. මෙයාගේ නම මොකද්ද? මම මතක නැහැ අතරම. මට ගොඩක් කට්ටියගේ නම මතක නැහැ. කතන්දරේ විතරයි මතක. ඉතින් මෙයා කකුල කැඩිලා ආපු පූසේ කකුල කැඩිලා ඇවිල්ලා අපි යාට බෙහෙත් කරලා ඊට පස්සේ කකුල හදලා සර්ජරි කරලා දැන් හොඳ වෙලා ඉන්නවා. එයත් මේස තියනවා ඩොක්ටර්ට. ඒකට මෙන්න සෙට් එකම ඉන්නවා. හරි. මෙයා මතක නැහැ මෙයා ට්‍රයිපෝඩ් කෙනෙක්. කකුල් 3යි තියෙන්නේ. මෙයාගේ කකුල අපිට කපන්න වුණා. මොකද ඒ කකුලට මාකරි ඇක්සිඩන්ට් එකක් වෙලා ඉන්නේ. බලන්න දෙයිසා. එතකොට මෙයාත් එහෙම මෙයාගේ ඉස්සරහ අතපන නැහැ. ඔයාලට පේනවා. කිරි. එයාගේ ඉස්සරහ අතපන නැහැ. ඒක නිසා එයා తాවකාලිකව ඉන්නවා කවුරුත් නැද්ද. මෙයාගේ නම තරිඳුගේ ඇස් ප්‍රශ්නයක් තියෙනවා. චූටි වැඩි කිව්ද තමයි ආවේ. නමුත් එයාගේ ඇස්වල ප්‍රශ්නයක් තියෙනවා. එයාගේ ඇස් පේන්නේ නැහැ. පොඩි කාලේ ඉඳලම එහෙමයි. හරියට පේන්නේ නැහැ. ඉතින් ඒ නිසා එයාත් ඉන්නවා. ඉතින් ඔය ටික තමයි දැනට අපිට තියෙන කතන්දර. ඉතින් ඔන්න ඔහොම තමයි අපේ ක්ලිනික් එකේ මේ වෙනකොට තත්ත්වය. ඉස්සරහ දැන් මේ සතියට අදාළ මේ සතිය අපේ ක්ලිනික් එකේ වෙච්ච අපි කරපු ස්පෙෂල් කේසස් සහ මේ විස්තර ටික මම දාන්නවා වීලොගයක් විදිහට. අපි බලමු ඉස්සරහට අපි විස්තර වගේ